Hello, welcome back to Complete Web Development course. Right. ඉතින් ඔන්න අපිට Complete Web Development course එකේ දැන් CSS section එක තමයි තියෙන්නේ. අපි HTML ගැන කලින් කතා කරා. HTML basic හැමදේම ගැන කතා කරා. ඒක හොඳට practice කරන්න. Right. ඔයා මොකද ඉස්සරහට ඔයා WordPress වලින් website එක build up කරත් ඔයා මොන platform website එක build up කරත් ඔයා මේ basic දැනගෙන ඉන්න ගොඩක් වටිනවා. ඔයාට ඕනේ විදිහට website එක customize කරලා build up කරන්න. Right. Okay. ඉතින් අපි අද කතා කරමු CSS ගැන. CSS ගැන මම කලිනුත් ඔයාලට ගොඩක් තැන්වලදී මෙන්ෂන් කරා. ඒ කියන්නේ සාමාන්‍ය HTML වලින් හදපු කිසිම ලස්සනක් නැති වෙබ්සයිට් එක ගොඩක් ලස්සන කරලා අපිට ඕන විදිහට ගන්න තමයි අපි CSS පාවිච්චි කරන්නේ. right මම ඉතින් ඒකට යනවා example.com එකට මම කලිනුත් ඔයාලට මේ වෙබ්සයිට් එක පෙන්නුවා. right මම මෙතනට ගිහිල්ලා මේකට right click කරලා මෙතන යනවා view page source කියන එකට. right okay දැන් මෙතනට ගියාට පස්සේ right මම මේක පොඩ්ඩක් zoom in කරගන්නම්. right මෙතන ගාවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් තියෙන මේ style කියලා කොටක් ගයක් පටන් අරන් තියෙනවා. මේ style tag එක පටන් අරගෙන මේක පල්ලෙහාට ගිහින් මෙතෙන්ට එනකන් තියෙනවා. ඊට පස්සේ තමයි body section එක පටන් ගන්න. ඒ කියන්නේ head එක ඇතුලේ තමයි මේ style කොටස තියෙන්නේ. ඉතින් මේ style කොටස සම්පූර්ණයෙන්ම තියෙන මේ CSS කොටස. ඉතින් මේකට තමයි අපි කියන්නේ. ඒ කියන්නේ මේකෙන් තමයි අපේ content එක ලස්සන කරලා තියෙන්නේ. අපිට ඕනනම් මේ විස්තර අපිට එහෙමම ඉන්ක්ලූඩ් කරන්න පුළුවන් අපේ HTML කෝඩ් එකත් එක්කම. ඒ කියන්නේ අපි මෙතන වෙනම දාන්න නැතුව අපිට ඕනනම් මෙතන අපි මේ ටයිප් කරපු මේ පැරග්‍රාෆ් ටයිප් එක ඇතුළේම අපේ මේකේ ස්ටයිල් කියන්නේ අපි මේක කොහොමද කස්ටමයිස් කරලා මේක ලස්සන කරන්න කියන කෝඩ් එක ඉන්ක්ලූඩ් කරන්න පුළුවන්. ඒත් අපේ කෝඩ් එක ගොඩක් ක්ලීන් විදිහට තියාගන්න වගේ මේන්ටේන් කරන්න පහසු වෙන්න අපි ගොඩක් වෙලාවට කරන්නේ අපේ HTML content එක. ඒ කියන්නේ අපේ web page එකේ content එක වෙනම තියාගන්නවා. ඒ වගේම සම්පූර්ණ web page එකේ තියෙන styles එක ලස්සන කරන්න ගත්ත දේවල් ටික අපි වෙනම තියාගන්නවා. ඒ කොටසට අපි කියනවා CSS කියලා. right ඔයාලා මෙතන බලා ගන්න පුළුවන් type එකට වෙනම තියෙනවා text/css කියලා. right මේක style කොටස තමයි මේ තියෙන්නේ. right මේ ගොඩක් සරල විදිහට තමයි ක්‍රියාත්මක වෙන්නේ. ඒ කියන්නේ අපි කලින් කතා කරා වගේ මෙතන තියෙන division කියලා section එකක් තියෙනවා. මෙතන h1 කියලා වෙන tag එකක් තියෙනවා. මෙතන paragraph tag එකක් තියෙනවා. right මෙතන වෙන body section එක තියෙනවා. ඉතින් මේ body section එක කොහොමද ලස්සන වෙන්න ඕන කියලා මෙතනින් උපදෙස් දීලා තියෙනවා body කියන tag එක යටතේ. ඒ වගේම division section එක ලස්සන වෙන්න ඕන කොහොමද ඒකේ කොච්චර දිග පළල තියෙනවද ඒකේ පාවිච්චි කරන colors මොනවද කියන එක මෙතනින් වෙනම විස්තර දීලා තියෙනවා. ඊට පස්සේ link එකක් පාවිච්චි කරන link එකේ colors මොනවද ඒ වගේ දේවල් ගැන විස්තර මෙහෙම දීලා තියෙනවා. right ඔයාලට CSS ගැන තව අවබෝධයක් ගන්න මම යනවා W3 school එකට CSS කියලා ගහලා මම W3 school කියලා ගහනවා. right මෙතන ගියාට පස්සේ බලමු CSS introduction කොටසක් ඇති. CSS reference තියෙනවා. right පොඩ්ඩක් CSS introduction කියලා බලමු. right okay CSS introduction W3 school කියලා තියෙන web page එකට යන්න. right එතනට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට CSS පාවිච්චි කරපු website එකක් තියෙනවා. right මෙන්න මේ කොටස ගැන තමයි මම මේ focus කරන්නේ. right අර zoom in කරගන්න. okay right මෙතන ගියාම no style sheet එක කියන එක ක්ලික් කරාම අපිට බලා ගන්න පුළුවන් අපි සාමාන්‍ය හදපු වෙබ්සයිට් එකක් විදිහට තමයි මේක පෙන්වන්නේ. මෙතනින් තියෙන h1 tag එක use කරලා ඊට පස්සේ paragraph tag එක තියෙනවා. ඊට පස්සේ මෙතන අපි use කරලා තියෙනවා link එකක් එක්ක මෙහෙම ක්ලික් කරන්න පුළුවන්. link එකක් එක්ක මෙතන තියෙනවා වෙනම කියන්නේ unordered list එක පාවිච්චි කරලා අපව h1 tag එකක් use කරලා ඊට පස්සේ ආපහු තියෙනවා paragraph tag එකක් මෙතන link කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ HTML content එක තියෙන්නේ. right මේ HTML content එකේ CSS කොටස. ඒ කියන්නේ මෙන්න මේ කොටස. මෙන්න මෙතන මේ style කොටස විතරයි වෙනස් කරලා තියෙන්නේ. මෙන්න මේ HTML body එක කිසිම ආයුරකින් වෙනස් කරලා නැහැ. මෙතන තියෙන මේ website එකේ මේ කොටසේ. right මම මෙතන style sheet 1 click කරපුවාම එතන තියෙන වෙන CSS set එකක් අර තියෙන content එකමයි. මෙතන sheet 2 click කරපුවාම වෙන style එකක් සමාන content එකමයි. sheet 3 එකේ තව style එකක්, sheet 4 එකේ තවත් style එකක්. මේකේ තියෙන හොඳම දේ තමයි ඔය වෙබ්සයිට් එකේ content එක හැදුවට පස්සේ ඒ කියන්නේ මේක කොටස තමයි වෙබ්සයිට් එකේ content එක හැදුවට පස්සේ ඔයාලට ඕනම වෙලාවක මේ content එකට effect එකක් වෙන්නේ නැතුව ඒකේ style change කරන්න පුළුවන්. style වල ඒ කියන්නේ style වෙනස් කර කර ඔයාලට ඕන විදිහට customize කරන්න පුළුවන් ඕනම වෙලාවක මේ වෙබ්සයිට් එකේ content එකට කිසිම effect එකක් වෙන්නේ නැතුව. ඉතින් ඒ හින්දා ඔයාගේ වෙබ්සයිට් content එකයි මෙන්න මේ style කොටස වෙනම තියාගන්න හැක් ගොඩක් වටිනවා. ඒ හින්දා තමයි මෙතනදී වෙන මේ header section එකට මේ CSS කොටස include කරලා තියෙන්නේ. right ඔයාලට දැන් පැහැදිලි අවබෝධයක් එන්න ඇති මොකද්ද CSS කියන්නේ වගේ මේ CSS කියන එක කොහොමද use වෙන්නේ කියන එක. right අවසර බලමු මෙතන තියෙන කිසිම style CSS එකක් නැතුව normal website එක. ඒක CSS දැම්මට පස්සේ right ලස්සනට තියෙන website එක. ඉතින්
මේක තමයි CSS වලින් මූලික වෙන අපි මේ දවල් කරන්නේ කොහොමද කියන එක ගැන අපි ඉස්සරහා වීඩියෝස් වලින් කතා කරමු. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු කොහොමද CSS හරියට යූස් කරනවා වගේම ඒකේ තියෙන ස්පෙෂල් දේවල් මොනවද කියන එක ගැන. රයිට්. එහෙනම් ඉතින් ඔය තාමත් අපිත් එක්ක එකතු වෙන්නේ නැත්නම් දැම්ම සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම ඔයගේ අයිඩියාස් මොනවද කියන එක ගැන අනිවාර්යයෙන්ම කියන්න. රයිට්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.